අයිබෝවන් සුබ දවසක් ඕගොල්ලෝ හැමෝටම. අද මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ස්ට්‍රීම් ෆෝමැටිං ගැනයි. හරි. ඕගලන්ට කලින් වීඩියෝ එකේදී මතක ඇති මම මෙන්න මේ වගේ කෝඩ් එකක් ටයිප් කරලා පෙන්නනවා. මේකෙන් අපි කරන්නේ අපේ බර්ත්ඩේ එක කැල්කියුලේට් කරන හැටි. ඕගලන්ට මතක ඇති මම මෙන්න මේ විදිහට මෙතන total කියන ඉන්ටිජර් එක ස්ට්‍රින්ග් එකට කන්වර්ට් කරා. අපිට මෙහෙම කන්වර්ට් නොකරත් ක්‍රමයක් තියෙනවා. ඒක ටයිප් කරගන්න. ඒ තමයි මේ විදිහට කමා එකක් දාලා හරි ඉතින් මම මේක දැන් රන් කරාම බලමු එන අවුට්පුට් එකෙන් මොකද කියලා. මේ විදිහට මම නම ටයිප් කරලා ය එකක් දෙනවා. හරි ඔයගොල්ලන්ට පේනවා ඉතින් කලින් විදිහටම මේ විදිහට ඒජ් එක එනවා. ඉතින් මේ විදිහටත් අපිට ටයිප් කරගන්න පුළුවන් නැත්නම් ස්ට්‍රින්ග් වලට කන්වර්ට් කරගන්න පුළුවන්. මෙතනදී වෙන්නේ මේ කමා එක දුන්නාන් පස්සේ මේ වේරියබල් එක අපි ගන්නවා. එතකොට මේකත් එක්ක එකතු කරන්නේ මේ වේරියබල් එකත් අපිට print කරලා පෙන්නනවා වෙනම. හරි මම මෙන්න මේ විදිහට වෙනම තවත් numbers දෙකක් හදාගත්තා. මම දැන් මේකත් print කරලා ඔයගොල්ලන්ට පෙන්නන්න. හරි ඉතින් මම මෙන්න මේ විදිහට කෝඩ් එක ටයිප් කරා. දැන් අපි මේක රන් කරලා බලමු. ඔයගොල්ලන්ට පේනදී මේ විදිහට ඒක print කරලා තියෙනවා num 1 කියන්නේ මේකටයි num 2 කියන්නේ මේකටයි කියලා. හරි ඉතින් මම ඔයගොල්ලන්ට තව ක්‍රමයක් කියලා දෙන්නම් මෙන්න මේ විදිහට print කරගන්න හැටි. ඒ තමයි format කියන method එකෙන් කොහොමද print කරගන්න කියලා. මම දැනට මේක comment කරගෙන ඉන්න. ඊට පස්සේ මම පල්ලෙහාට ගිහලා මේ විදිහට මුලින්ම type කරගන්නවා. print කියලා දාලා කලින් විදිහටම නම් 1 is කියලා මම මෙතන නිකන් space එකක් වගේ තියලා ඊළඟට type කරගන්නවා. හරි දැන් මට මේකේ මෙතන මෙන්න මේ තියෙන value දෙක වැටෙන්න ඕනේ මෙන්න මෙතනටයි මෙන්න මෙතනටයි. ඒ නිසා මම මෙතන මේ විදිහට බ්‍රැකට් දෙකක් දා ගන්නවා. හරි දැන් මම මෙන්න මේ බ්‍රැකට් දෙක රන් කරොත් එහෙම බලමු මොකද එන්නේ කියලා. ඔයගලන්ට පේනවාද මේ විදිහට බ්‍රැකට් දෙකක් වැටෙනවා. දැන් මම මෙන්න මේ දෙක මෙන්න මෙතන මෙන්න මෙතන අපි ටයිප් කරලා තියෙන string එක ඉස්සරහින් මම මේ විදිහට dot කියලා දා ගන්නවා. ඒකත් දාන්නේ මේ print function එක ඇතුලෙන් මම මේ විදිහට dot කියලා දාලා format කියලා දානවා. මේ තමයි format කියන method එක. මම දැන් මෙන්න විදිහට ඒකෙත් බ්‍රැකට් දෙකක් open කරගෙන ඒක ඇතුළට num1 num2 කියන values දෙක දාගන්නවා. දැන් ඔයගලන්ට පේන ඇති මෙන්න මේ විදිහට මෙතන num1 එකට අදාළ value එකයි num2 එකට අදාළ value එකයි print වෙනවා. මෙතනදී වෙන්නේ අපි මේ විදිහට බ්‍රැකට් දෙකක් දැම්මහම මේ බ්‍රැකට් දෙකට අපි මෙතනින් දාන function එකේ ඇතුළේ තියෙන values දෙක දාගන්න එක. මේ කියන්නේ මෙන්න මෙතන num1 කියන එක තමයි මුලින්ම තියෙන්නේ. එතකොට මේ num1 කියන එකේ value එක ගිහලා මෙතන පළවෙනි බ්‍රැකට් එක ඇතුළට දාගන්නවා. එතකොට බ්‍රැකට් එක අපිට පෙන්නන්නේ නැහැ. ඊට පස්සේ ඊළඟට මේ num2 කියන එකේ value එක ගිහලා මේ විදිහට බ්‍රැකට් එක ඇතුළට දානවා. මම දැන් මේක මේ විදිහට වෙනස් කරොත් එහෙම ඔයගලන්ට පේන ඇති. එතකොට මේක run කරාම මෙන්න මේ විදිහට එතකොට values දෙක මාරු වෙලා යනවා. ඉතින් මෙතන අපිට පිළිවෙලට දාන්න ඕනේ ගන්න ඕන නම් මම මේ විදිහට ආයි දාන්න. හරි ඔයගලන්ට පේන ඇති මේ විදිහට පිළිවෙලට මේ දැන් එනවා. දැන් මම මෙතනට මේ විදිහට num1 කියලා දැම්මොත් එහෙම එකම value එක අර තැන් දෙකේම print වෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ format කියන function එකත් හරියට නිකන් වැඩ කරන්නේ list එකක් වගේ. මෙතන මේ num1 කියන්නේ 0th index එක මේ num2 කියන්නේ first index එක කියලා තමයි අපි ගන්න. ඒතකොට මෙතනට අපිට පේන්නේ නැති වුණාට මෙතන 0th index first index කියලා තමයි මේ bracket වල normal ම value එක වෙන්නේ. අපිට මේ විදිහට මාරු කරලා දාන්න පුළුවන්. මම මෙතන num2 කියලා දෙන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් num2 එක තමයි ඉස්සෙල්ලාම print වෙන්නේ. ඊට පස්සේ print වෙන්නේ num1 එක. දැන් මම මෙතන මේ ටික අයින් කරාම ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට දෙක මාරුලා එන්නේ. මම මෙතන බිංදුව මෙතන එක කියලා දැම්මොත් එහෙම එතකොට කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මොකද මේක තමයි default ම තියෙන ටික. හරි ඉතින් දැන් මම මෙන්න මේ විදිහට මෙතනට දශම සංඛ්‍යා ටිකක් දා ගන්නවා. මම දැන් මේක රන් කරාම ඔයගලන්ට පේන ඇති මේ විදිහට දශම සංඛ්‍යා ගොඩක් එන අවුට්පුට් එකක් විදිහට. ඉතින් මම මේ විදිහට එන්නේ නැති වෙන්න මම මේ විදිහට colon කියලා dot 3 කියලා දානවා. මෙතනින් අදහස් වෙන්නේ මෙන්න මේ හැම නම්බර එකකින්ම 3ක් විතරක් ගන්න කියලා. ඒ කියන්නේ මෙතන දැන් 10 ගත්තොත් එහෙම 10න් අංක 3ක් ගන්න කියලා. ඒ තමයි මේ 1.2 කියන එක. ඉතින් මේ අනිත් ඒවාත් එක්ක මෙතන මේක 2 වුණාම අනිත් ඒවායි මේ තියෙන ගණන් එක මේක 3 වෙනවා. දැන් මම මේක රන් කරලා ඔයගලන්ට පෙන්නන්න. ඔයාලට පේන ඇති මේක එකක් ගන්න නිසා එතන 3 කියලා වැටලා තියෙනවා. මම දැන් මෙතෙන්ටත් ඒ විදිහටමයි කරන්න. මේ විදිහට dot 3 කියලා දාගන්න. දැන් මෙතනදිත් අපිට අංක 3ක් විතරයි print වෙලා වෙන්නේ. ඔයගලන්ට පේන ඇති මේ විදිහට අංක 3ක් විතරක් එනවා. ඉතින් අපිට මේ විදිහට දශම සංඛ්‍යා 3ක් විතරක් ගන්න ඕන නම් මේ විදිහට අපිට දාන්න පුළුවන් f කියලා. ඒතකොට මේකෙන් අදහස් කරන්නේ දශම සංඛ්‍යා නැත්තම් floating numbers ටික numbers 3ක් දාන කියලා. මම මේක run කරලා පෙන්නනවා. ඔයගලන්ට පේනවාද මේ විදිහට දශම සංඛ්‍යා 3ක් විතරක් print වෙනවා. ඉතින් මේ විදිහට මම මෙතන දශම සංඛ්‍යා 4ක් කියලා දැම්මොත් එහෙනම් 4ක් ඔයගලන්ට බලා ගන්න පුළුවන් print වෙනවා. හරි ඔයගලන්ට පේනවා මේ විදිහට දශම සංඛ්‍යා 4ක් එනවා.
ඉතින් මේ FA කියන්නේ floating numbers කියලා. ඒ floating numbers කියන්නේ අපි මම කලින් වීඩියෝස් වලදී කියලා දීලා තියෙනවා මේ විදිහට decimal points එනවා නම් ඒවා floating numbers විදිහට අපි ගන්නෙ. මේ decimal point එකෙන් පස්සේ තියෙන numbers හතරක් තමයි මෙතනින් කියන්නේ print කරලා පෙන්නන්න කියලා. මේ විදිහටම අපිට තවත් ක්‍රමයක් තියෙනවා. ඒ තමයි strings පාවිච්චි කරන එක. ඉතින් මම මේ විදිහට මෙන්න මේකත් කමෙන්ට් කරගන්න. හරි ඊට පස්සේ මම කලින් වගේ මේ විදිහට print කියලා දා ගන්නවා. හරි ඊට පස්සේ මෙන්න මෙතනට මම මේ විදිහට ආය අර වගේම bracket දෙකක් දාගෙන none 2 is කියලා දා ගන්නවා. ඉතින් මෙතනටත් මම මෙතන bracket දෙකක් දානවා. මෙතනදී මම මෙන්න මේ විදිහට මේකට bracket ඇතුලේ මෙන්න විදිහට num 1 කියලා දානවා. මොකද මට print කරගන්න ඕන num 1 කියන එක. ඊට පස්සේ මෙන්න මෙතනට මම num 2 කියලා දානවා. දැන් අපි run කරලා බලමු මොකද එන output එක කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක num 1 num 2 කියලා මේ විදිහට bracket එක print වෙලා. දැන් මෙතන ඉස්සරහින් මම මේ විදිහට f කියලා දානවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට මේ පාටත් වෙනස් වුණා. මම දැන් මේක print කරාම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට අපේ values ටික print වෙනවා. ඉතින් අපිට මේ ක්‍රම පාවිච්චි කරලා මේ විදිහට string එක integers දාගන්න පුළුවන්. integers විතරක් නෙවෙයි දැන් මේක තමයි මේ floats එක යන්නේ. ඉතින් මේ විදිහට අපිට දාගන්න පුළුවන් convert නොකර. දැන් මම මේකෙදි කියලා දුන්නා වගේ ඔයගොල්ලන්ට මෙතනත් ඒක කරලා බලන්න පුළුවන්. මේ විදිහට .4 කියලා ගහලා f කියලා දාලා දැන් මේක run කරොත් බලමු අපිට එන output එක මොකද්ද කියලා. ඔයාලට පේනවා මේ විදිහට හතරක් විතරක් print වෙනවා. ඉතින් මම මේකට මේ විදිහට දෙකක් කියලා දාගන්නවා. ඊට පස්සේ මෙතන විදිහට colon එකක් දාලා මම මෙතන 2යි කියලා නිකන් දෙනවා. දැන් මේක print කරාම ඔයාලට පේනවා ඇති කලින් විදිහට මේක වැඩ කරනවා. ඉතින් මේ ක්‍රම පාවිච්චි කරලා අපිට strings formatting කරන්න පුළුවන්. ඉතින් මේ මෙතනදී අපි කරේ integers නැත්නම් floats convert නොකර මේ විදිහට string එක print කරපු එකයි. හරි ඉතින් අපිට අද වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ මෙන්න මේ දේවල් ටික ගැන තමයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්.